සුබ දවසක් ඔයගොල්ලන්ට. ඔයගොල්ලොත් මේ වගේ පිටිපස්සෙන් පෙනෙන පෞරාණික ඔරලෝසු ලබා ගන්න ඕන නම් සංජීව ඇන්ටික් ක්ලොක් සේල් කියලා මගේ Facebook site එක තියෙනවා. ඒකට ගිහිල්ලා බලන්න පුළුවන්. ඊට අමතරව දැන් අද විශේෂ මේක වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. අද දැන් ඔයගොල්ලන්ට මිලදී ගන්න පුළුවන් සම්පූර්ණම ඔරලෝසු ටික මම එක එකට පෙන්නනවා. මේ දවස්වල 50%ක ඩිස්කවුන්ට් එකක් දීලා තියෙනවා විශේෂයෙන් මේ ඔරලෝසු වලට, පෞරාණික ඔරලෝසු. මේවා ඉතාම හොඳින් වැඩ කරනවා. අවශ්‍ය අය ඉක්මනින් කතා කරන්න පුළුවන් 077 078 4 4ට. නැත්නම් WhatsApp කරන්න පුළුවන් මේ අදාළ ඔරලෝසු පෙන්නන නම්බරෙත් එක්ක. එතකොට ඔයගොල්ලන්ට මිලේ සාකච්ඡා කරලා ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. මං ඉන්නේ කොළඹ බත්තරමුල්ලේ. රැඳී සිටින්න දිගටම එකින් එකට අද පෙන්නන ඔක්කොම ගන්න පුළුවන් ඔරලෝසු ටික පෞරාණික ඒවා. මේක නොම්බර 22 සෙත් තෝමස් වර්ගයේ ලාජ් ඩයල් ඩේට් ක්ලොක් එකක්. මේක නොම්බර 19 සෙත් තෝමස් වර්ගයේ එකක්. මේක 16. මේක 11. මේක 44. මේක සෙත් තෝමස් වර්ගයේ 44 එකක්. 17 15. මේක නොම්බර 20. මේවා වෙන වෙනම විස්තර දාලා තියෙනවා මගේ Facebook site එක සංජීව ඇන්ටික් ක්ලොක් සේල් කියන එකේ. මේක ෂිප් ක්ලොක් එකක්. ඒක නම්බර් 35. මේක ජර්මන් වේට් ක්ලොක් එකක්. මේ වේට් ක්ලොක් එකේ නම්බර් 44 එකට දාලා තියෙන වේට් ක්ලොක් එකක් මේ. මේ විශාල ප්‍රමාණයක එකක්. මේක දවස් 10ක් විතර යනවා වේට්ස් වලට ගත්තහම. මේක චයිමින්, මේක නම්බර් 36. තොම්සන් ජර්මන් එකක්, 8 හැමර්ස් තියෙන එකක්. විනාඩි 15න් 15ට වදිනවා. මේක 31 long case clock එක ජපාන් එක. 30. මේක නම්බර් 40 තොම්සන් ජර්මන් එක. ඔයාලා WhatsApp කරද්දි මේ අංකයත් එක්කන් එවන්න මිල ගණන් කරන්න. 50%ක ඩිස්කවුන්ට් එකක් දීලා තියෙනවා මේ අවුරුද්ද ඉවර වෙනකන්. මේක 21 day clock එක 32. මේක number 46 German long case clock එක. මේක number 34. මේ වගේ තමයි clocks තියෙන්නේ. ඊට අමතරව number 38 තියෙනවා චයිමින් ජර්මන් ක්ලොක් එක. මේකේ ඇඩ් එකක් දාලා තියෙන ඊට ඉස්සෙල්ලා. දැන් බලමු අපි ටේබල් ක්ලොක්ස් මොනවද තියෙන්නේ කියලා. ටේබල් ක්ලොක් තියෙන නම්බර් 4 එක තියෙනවා. මේ ඔක්කොම චයිමින් ක්ලොක්ස්. මේක නම්බර් 2 එක. මේක නම්බර් 3 එක. මේක නම්බර් 8. මේක නම්බර් 10 එක. මේවා විනාඩි 15 15ට වදිනවා. මේක නම්බර් 6. දැන්ට මේ ටේබල් ක්ලොක්ස් ඔයගොල්ලන්ට මිලදී ගන්න පුළුවන්. 50%ක ඩිස්කවුන්ට් එකක් දීලා තියෙනවා. මේකත් තොම්සන් ජර්මනියේ නිෂ්පාදිත ලොකු විශාල ප්‍රමාණයේ ක්ලොක් එකක්. මේක අඩි තුනමාරක් විතර උසයි. මේකේ නම්බර් එක දැම්මේ නැති වුණාට මේක නම්බර් 50. තව ග්‍රෑන්ඩ්ෆාදර් ක්ලොක්ස් තුනක් තියෙනවා. මේක 1870 ආපු එක. මේ ඔක්කොම ඕක්ලීයෙන් හදලා තියෙන්නේ. මේ ක්ලොක් එක නම්බර් එක දාලා තියෙන්නේ A කියලා. මේක අඩි 7ක් විතර උසයි. මේක B එක ග්‍රෑන්ඩ්ෆාදර් ක්ලොක් එක. ඔයගොල්ලන් මිල ගණන් අහනවා නම්. ඒක සඳහන් කරන්න මේක C එක. මේ ග්‍රෑන්ඩ්ෆාදර් ක්ලොක්ස් තුනම ජර්මනි වල ඔරිජිනල් ග්‍රෑන්ඩ්ෆාදර් ක්ලොක්ස්. ඉතාම හොඳින් වැඩ කරන තව අවුරුදු 50ක් විතර සර්විස් එකක්වත් අනවශ්‍යයි. දැනට මේ ඔරලෝසු තමයි තියෙන්නේ ඔයගොල්ලන්ට මිලදී ගන්න. අවශ්‍ය අය මට WhatsApp කරන්න පුළුවන්, කෝල් කරන්න පුළුවන් ඒ අදාළ නොම්බරය සමග. රැඳී සිටියට බෙහෙවින් ස්තුතියි.